ඔයා කැමතිද ඔක තව කාට හරි ෂෙයා කරන්න? මං කාලා ෆීඩ්බැක් එක ෂෙයා කරන්න කැමතියි. Hi guys, welcome back to our channel. ඉතින් කාලයකට පස්සේ අපේ ගෙදර පෙරේතෙක් ඉන්නවා. ඒ පෙරේතයා කන්න කැමතිම කෑමක් තමයි හදන්නේ. අයියෝ ඉනා. කියන්න. අයියෝ ඉනා. කියන්නකෝ. ගෙස් කරන්න බලන්න මොනවද කියන්නේ? මොනවද නෙපුණ? මොනවද කියන්නේ? ඇයි ඉතින් ඔයාලට කියන්න බැරි? ඔයා කියනවා නේද? අපි අද බිස්කට් පුඩින් එකක් හදන්නයි යන්නේ. කවුද හදන්නේ? මම සපෝට් එක දෙන්න. මම සපෝට් එක දෙන්න. අපි දෙන්නම එකතුලා මෙතන මම තමයි තනියම හදන්නේ. අද අපි දෙන්නම එකතුලා බිස්කට් පුඩින් එකක් හදන්නයි යන්නේ. එහෙනම් අපි බිස්කට් පුඩින් එක හදන්නේ කොහොමද කියලා බලමු. අපිට ඕනේ මාරි බිස්කට් ගෝල් මාරි හරි ටිකලි මාරි හරි ඕන එකක් ගන්න. අපි කැමති ගෝල් මාරි ඊට ගෝල් මාරි ගත්තා. ඊට පස්සේ cooking chocolate මේක එක එක ජාති තියෙනවා කැමති එකක් ගන්න. ඊට පස්සේ cocoa powder කැමති එකක් ගන්න පුළුවන්. loose ඕන loose තියෙනවා කඩවල පැකට් කරපුවා තියෙනවා කැමති විදිහට cocoa powder ඕන. ඊට පස්සේ මේක whipping powder එකක් ගන්න පුළුවන් whipping cream එකක් ගන්න පුළුවන්. කැමති එකක් ඒකෙත් ගන්න. මම ගත්තේ අද whipping powder එක. වෙනදට නම් හදන්නේ whipping cream එක දාලා. red man මට මතක හැටියට ඒක දාලා තමයි හදන්නේ. අද නම් ගත්තේ powder එක. ඊට පස්සේ අපිට butter ඕනේ. කිරි චුට්ටක් ඕනේ. එහෙනම් අපි මේ ටික ඔක්කොම දාලා ඔක්කොම සම්බල් කර හදමු. මොනවද නෙපුණ? බිස්කට් පුඩින්. බිස්කට් පුඩින්. ගෝල්ඩ් කොලේකින් අත. නැසනයි. කනගුලන හරින එක වා. බටර් ටිකකුත් දාගත්තා. අපි මේක ඊට පස්සේ මයික්‍රෝවේව් කරමු. බටර් චුට්ටක් දාන්න. ඔන්නෝක විනාඩියක් දාලා ඩබල් බොයිල් කරගන්නයි ඕනේ. මේ තියෙන්නේ අපි විනාඩියක් මයික්‍රෝවේව් දාලා ගත්ත චොකලට් එක. හැලුණා. පොඩ්ඩක් හැලුණා ගණන් ගන්න බා ඩාන් වෙනවා ඩොන් වෙනවා. ඒක ගණන් ගන්න හොඳ නෑ නේද? මේකට කිරි දා ගන්නවා. මෙන්න මේ විදිහට අපි මේ කිරි එක හදාගන්න. ඒක සම්පූර්ණ තියෙන්නේ කිරි මොනවාද බටරුයි චොකලටුයි විතරයි. මොකද කරන්න හද? බිස්කට් හදන්න. ඉන්න ලොකු වැඩක් කළා මට උදව් වෙනවා. මේකයි. ඒකත් හිතගෙන නෙමෙයි වාඩි වෙලා කරන්නේ. ඒකේ වරු. බාගෙට වැඩක් නැහැ. කුඩු වෙන වරන නෑ. අර මින් ලොකු ගෑලි තියන්න එපා. එපා. ලේස් දෙකකට දාන්න. ඔව් ලේස් දෙකකට දාන්න.
මේ ටික දාලා. මේ තව ටිකක් ගන්න. දෙකක්. ප්ලේට් දෙක. සුවදත් වැඩිනේ. නෑ එහෙම සුවදන්නේ. හරි දැන් ඔක තියන්න. නේද? ඇති. දැන් තව වැඩක් තියෙනවා. අරගෙන ටිකක් දාන්න ඕනේ ඔකට. හලනවා කියලා ඔක්කොම හලන්නත් එපා හරි. දැන් මේ ඔක්කොම දාන්න එපා. නෑ භාග්‍ය හිතන්න. මංව දාන්නද? දාන්න. මදිත් වගේ ඇති නේද? ඇති. ඔය ඇති කිව්වම ඉතින් ඇති. හරි. හරි. පැකට් එකම දාගත්තා. ඒකේ දාලා තිබ්බේ සීතල ජලය මිලිලීටර් 100ක් ඕනේ කියලා. මෙෂරින් කප් එකේ මිලිලීටර් 60යි. මම 100ක් කියලා හිතේමින් මට මයින්නේ. මේ වැඩි වෙයි? නෑනේ. තවචර අඩු කරා? නෑ. ඒකත් තමයි. මගේ තියෙන කම්මැලිකමට එකකින් මෙන්න මේ ආකාරයෙන් අපි කරනවා. මුලින් normal speed එකේ ඊට පස්සේ තමයි high speed ඒක හොඳයි. මේ වෙලාවේදී අපි මේකට අයිසිං sugar ටිකක් ඇඩ් කරගන්නවා. ඒක තමන්ගේ රසට අනුව ඇඩ් කරගන්න. අපි ටිකක් වැඩිපුර සීනි කන නිසා මම අයිසිං sugar ටිකක් වැඩිපුර ඇඩ් කරගන්නවා. ඇති වෙන්නේ. කොකෝ පවුඩර් මේ සෑඳි දෙකකුත් ඇඩ් කරා. දැන් අපි මේක high speed beat කරගන්න ඕන. whipping එක. මේක තව ගණට ගන්න ඕන නම් තව විනාඩි 20ක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියලා අරගෙන ආයෙ බීට් කරලා ගත්තා නම් මේක ටිකක් ගණට එනවා. අපිට දැන් එහෙම ඕනේ නැති හින්දා මම මේවම ගත්තා. දැන් මේකට මෙහිම දාලා හාලා එහෙම කියන්න එපා. ඉතින් ඔය ටික කොහොමද කඩන්න යන්නේ? දාලා එහෙම හාලා කන්න දෙන්නේ නැහැ. මේ විදිහට අපි ෆුල් whipping layer එකක්ම biscuit layer එක උඩින් දාගන්නවා. බස් අමාරුම වැඩි මම දැන්. ඒක තමයි. මොකද නෑ කියන්නේ? ලස්සනද? මේ ටික පිළිවෙලට ඕන. නෑ එහෙම ඕනේ නෑ. ඔක්කොම බඩට යන්නේ මොන පිළිවෙලක්ද?
නෑ උඩ ටික ෆ්ලැට් වෙන්න ඕන. ඕව ටිකක් අර ෆ්ලැට් වෙලා තිබ්බනම් හරි. නෑ අර මේක ආයෙ විපින් එක දාලා ෆ්ලැට් කරනවනේ. උඩට හිටින්න දාන්න එපා. හරිනේ. හරි. දැන් ඔය අතේ තියාගත්ත ටික. ටික මට. දාන්න ඔය ටිකක් දාන්න. අයියෝ ඒ වැඩ කරපුවාට පඩියද? කොමිස්. කොමිස්. ඒතකොට අරක මට වෙන්නේ නැති. මොකද්ද? ඔය හදන එක. ඒකත් කොමිස්. ඇත්තද? මේ කැලිත් එක්කම දාන්නද? ඔව් ඔක්කොම ටික දාන්න. දාලා දානවා. හරි. මේකත් දාන්න. ඇත්තටම අපිට මේක කරලා ඉවර වුණාට පස්සේ තමයි මතක් වුනේ පයිපින් බෑග් එකකින් විපින් ක්‍රීම් එක දැම්මනම් අපිට වඩාත් ලේසි වෙනවා නේද කියලා. ඔයා දානකොට කොහොමද මදි තමයි ඔක්කොටම. ඔමින් මන් දා. කොයින් මන් දා. මෙන්න මෙහෙම චොකලට් කෑලි ටිකක් ගත්තා අපි ආයේ ඩබල් බොයිල් කරගන්න. මොකද මෙන්න මේකේ උඩට ලස්සනට ගනාශ එකක් විදියට දාගන්න අපි මෙන්න මේ චොකලට් ටික ඩබල් බොයිල් කරලා අරගන්න. මේ මම මයික්‍රෝවේව් එකට දාලා ගත්ත චොකලට් ටික. මේකට මම තව කිරි ටිකක් ඇඩ් කරගන්නවා. අපි මේක මෙල්ට් කරගමු. මේක වෙන්න මේ වගේ ගානක් වෙනකම් අපි කිරි දදා හදා ගන්න ඕනේ. ගොඩාක් තික් වුණාම ඒක කියන්නේ කිරි රහ අඩුයි. එතකොට ඩාර්ක් චොකලට්ම කන්න කැමති කෙනෙක්ට නම් ඒක හොඳයි. අනිත් ඒක අපිට මේ බෝල් එකට දාන්නත් කරදරයි. හරි. දාන්න. මෙන්න මේ විදියට Apa
Yeah. Alright. මාත් ගන්න ඔයා ගන්නකො. කාල රහ කියන්න. මම අමාරුවෙන් හදපු එක. අම්මෝ. ඔයා හදපු නිසා කියන්නේ. මම මානම රහ. ගොඩ ගියාම කට විසෙනවා. අක්කාවා. ගාඩ දිනවා. ඒ වගේ වගේ. ගාඩ දිනවා. ඔයා කැමතිද ඔක තව කාට හරි ෂෙයා කරන්න? මං කාලා ෆීඩ්බැක් එක ෂෙයා කරන්න කැමතියි. මල් එහෙනම් guys අපි මේ හදපු විදියට ඔයගොල්ලෝ හදලා බලන්න. ඇත්තට මේක මාරයි. ඔයා කියන්නේ ඔයාලා තමයි ටේස්ට් එක දාන්නේ. මාත් ටිකක් කාලෙකින් කෑවේ. මා රහට තියෙන හැබැයි. ඒ විදියට try එකක් දෙන්න කියලා කියන්නේ. කට්ටියට. ඒ විදියට try කරලා බලන්න. අනිවාර්යෙන් ඔයගොල්ලෝ රහයි කියලා කියයි. ඔයගොල්ලෝ try කරලා බැලුවොත් අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ comment section එකෙන් දාන්න. ඔගන්ගේ කැමති විදියටම මේක ආවද කියලා අර සීනි හැම ඇඩ් කරනකොට ඔයගලන්ට කැමති ඔයගොල්ලෝ කැමති ගන්න දාන්න. මොකද මේ අපේ නම් ගෙදර සීනි වැඩිපුර කනවා. මෙන්න මෙයා තමයි වැඩිපුරම කන්නේ. ඒක නිසා මම කියන්නේ ඔයගොල්ලෝ try කරලා බලන්න. නේ? ඔව්. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙනකම් අපි එහෙනම් ගිහින් එන්නම්. Thanks for watching.